ආයුබෝවන් ඔගොල්ලෝ හැමෝටම. මගේ කලින් සමර් ගාඩන් ටුවර් එකට මේ දවස්වල ගොඩාක් හොඳ ප්‍රතිචාර හම්බෙන හින්දා මං හිතුවා තවත් ගාඩනින් වීඩියෝ එකක් කරන්න. දැන් ටික ටික මෙල්බර්න් වලට වින්ටර් එක ලං වෙනවා. සමර් වෙජිටබල්ස් වල පළදාව දැන් ටික ටික අඩු වෙන හින්දා ඒවා ඉවත් කරලා වින්ටර් වෙජිටබල්ස් වවන්න කාලය ඇවිල්ලා තියෙන්නේ. පහුගිය සති කීපේ මගේ ගෙවත්තෙත් ඒ වෙනස්කම් සිද්ධ වුණා. ඒ වෙලාවල් වලට ඕගලන්ටත් වැදගත් වෙයි කියලා රෙකෝඩ් කරපු දේවල් තමයි අද වීඩියෝ එකෙන් අරන් එන්නේ. එහෙනම් අපි ගිහින් බලමු ගෙවත්තේ සිද්ධ වෙච්ච වෙනස්කම් මොනවද කියලා. මැන්ඩරින් ගහේ ගෙඩි දැන් ටික ටික කහපාට වේගෙන එනවා. ඒ වගේම ඔයාලට මතක ඇති මගේ මිදිවැල. දැන් මිදි ඔක්කොම ඉවර වෙලා කොළ හැලිලා මිදිවැලත් වින්ටර් එකට ලෑස්ති වෙන නිසා අනවශ්‍ය අතු ඉවත් කරලා කප්පාදු කරලා තියෙන්නේ. ඉතින් ආයෙත් ලබන සමයකට අලුත් දළු එනකන් එයා මේ විදිහට තමයි ඉන්නේ. ප්ලම් ගස් වලත් කොළ හැලිලා ඩෝමන් තත්වයට යනවා. ආයෙත් කොළ ගෙඩි අරන් ලබන සමයකට එනකන්. ඒ අතරේ දෙලුම් ගෙඩියකුත් ඉදිලා තිබිලා අපි හැමෝම රස වින්දා. කැරට් පාතියත් හොඳටම හැදිලා තිබුණ නිසා ඒ ඔක්කොම ගැලෙව්වා. සතුටු හිතන අස්වැන්නක් ලැබුණා. මට තියෙන්නේ සීමිත ඉඩ ප්‍රමාණයක් නිසා මේ පාතියේ මම වින්ටර් එළවලු වවන්න ඉඩ ලබා ගන්නයි එහෙම කරේ. කරවිල වැලත් දැන් සීතලට මැරෙන්න පටන් අරන්. ඉදුණ කරල් කිහිපයකින් ඇට වෙන් කරලා තිබ්බා ඊළඟ අවුරුද්දේ වවන්න. මගේ ගේ ඉස්සරහ තියෙන පුංචි කැමීලියා ගහ මේ දවස්වල මල් වලින් බර වෙලා. ඉතින් මම හිතුවා කැමීලියා මල් දැකලා නැති අයට බලන්නත් එක්ක පොඩි වීඩියෝ ක්ලිප් එකක් අරගන්න. මේ මල් ගොඩාක් සුවඳ නැහැ. හැබැයි ගොඩාක් දවස් පිපිලා තියෙනවා. මම රෝස මල් හිටවන්න පටන් ගත්තේ ගිය අවුරුද්දේ. මේ දවස්වල වින්ටර් එකට රෝස පඳුරු කප්පාදු කරලා තියෙන්නේ. රෝස ගස් අතරේ මම ලැවැන්ඩර් පඳුරුත් වවලා තියෙනවා. ඔයාලට බලන්න ගිය අවුරුද්දේ පිපුණු මල් වල පින්තූර ටිකකුත් එකතු කරා. ගෙදර මිදුලෙත් අපි වෙනස්කම් කිහිපයක් කරමින් ඉන්නේ. ඉවර වෙලා ඔයගලන්ට වීඩියෝ එකක් අරගෙන එන්නම්. එහෙනම් ඉතින් වින්ටර් ගාඩන් එක පටන් ගමු. මම අලුතෙන් ගත්ත පෝච්චි වල අඩියේ හිල් තිබුණේ නැති නිසා ඒවල හිල් විදින්න සිද්ධ වුණා. වතුර බැහැලා යන්න පුළුවන් තරම් ලොකු හිල් තියෙන එක පෝච්චි වගාවට ඉතාම වැදගත්. පරණ පෝච්චි වල පස් තියෙනවා නම් මුල් කොටස් ඉවත් කරලා අලුත් පෝච්චි වල අඩියට ඒ පස් ටිකක් පාවිච්චි කරන්න ඔයාලට පුළුවන්. මගේ වගා මාධ්‍ය කොම්පෝස්ට් මිශ්‍ර පස් සහ එළවලු වලටම මෙහි තියෙන පස් වර්ගයක්. ඔයාලට පුළුවන් සාමාන්‍ය පසට කොම්පෝස්ට් සහ කුහුබත් එකතු කරන්න. ඉතින් මේ වින්ටර් එකේ අලුත් සමාජිකයෝ දෙන්නෙක් එකතු වුණා මගේ පළතුරු පැල ගොඩට. ඒ පයිනැපල් ගෝවා සහ තවත් චිලියන් ගෝවා පැලයක්. පෝච්චිවල පළතුරු පැල වවද්දී හොඳ පස් වර්ගයක් තිබීම සහ නිතර වතුර යෙදීමත් ඉතාම වැදගත්. මම මගේ හැම පළතුරු පැල වර්ගයක්ම වවාගෙන තියෙන්නේ මේ විදිහටයි.
පළදාව අඩුවෙමින් යන සමර් වෙජිටබල්ස් ඉවත් කරලා ඒ රේස් බෙඩ්ස් වලට අලුතෙන් කොම්පෝස්ට් පොහොර එකතු කරලා තමයි මම වින්ටර් වෙජිටබල්ස් වවන්න පටන් ගන්නෙ. මම මෙතන වවන්නේ කේල් පැල කිහිපයක්. පැල අතරේ ඒවා වැවෙන්න නියමිත ඉඩ ප්‍රමාණයක් තියලා තමයි ඉඳන්න ඕනේ. ඊට ඉදිරියෙන් බීට් පැල කිහිපයකුත් ඉඳන්න තීරණය කරා. මේ සවි කරන්නේ සෝලර් ලයිට්ස් කිහිපයක් රැට ලස්සනට පත්තු වෙන්න. හාඩ් රබිෂ් වලින් හොයාගත්ත ඔස්ට්‍රේලියා පෝස්ට් බොක්ස් කිහිපයක බ්‍රොකොලි සහ ගෝව පැල කරන්න මම හිතුවා. පැල ඉඳුවට පස්සේ හොඳට වතුර දාන්න අමතක කරන්න එපා. මුල් වලට සෙටල් වෙන්න ඒක ලොකු උදව්වක්. තවත් පොඩි රේස්ඩ් බෙඩ් එකක ඉතුරු බීට් පැල ටික ඉඳුවා. අද මම හිතුවා මල් වර්ග කීපයක් වත්තට එකතු කරගන්න. කපුරු මල් සහ පැන්සි මල් පැල දෙකක් තමයි වවන්න ඉන්නේ. ලොකු පෝච්චි දෙකක කපුරු පැලයක් සමග තවත් සුදු පත්‍ර තියෙන පැලයක් ඉඳුවා. මොකද මේ දෙක එකට වැවෙනකොට ලස්සනයි කියලා හිතුන නිසා. ඒ ගමම්ම ඉතිරි රේස් බෙඩ්ස් දෙකත් වින්ට් එක වෙනුවෙන් සකස් කරා. මේ සඳහා ගොම පෝර සහ කොම්පෝස්ට් පොහොර එකතු කර ගත්තා. රතු පාට ගෝව සහ සිල්වර් බීට් පැල තමයි මම මේ පාති දෙකේ ඉඳන්න යන්නේ. මේ තියෙන්නේ සීවීඩ් සොලියුෂන්. ඒ කියන්නේ මුහුදු පැල ඇටි වලින් හදන දියර පොහොරක්. අලුතෙන් ඉඳපු පැලවලට සෙටල් වෙන්න මේ පොහොර ගොඩාක් උදව් වෙනවා. ඔයාගේ ප්‍රදේශයේ කෘෂි මධ්‍යස්ථානයෙන් හෝ පැල තවාන් වලින් හෝ පැල ප්‍රදර්ශන වලින් ඔයාට ඒ පොහොර වර්ග මිලදී ගන්න පුළුවන්. නියමිත මාත්‍රා වලින්ම මිශ්‍ර කරන්න අමතක කරන්න එපා. සඳුදා දවසේ මම මෙහි තියෙන පැල තවානකින් සලාද කොළ පැල කිහිපයක් සහ එළවලු ඇට වර්ග මිලදී ගත්තා. ඒ ගමම්ම මට හිතුණා මේ එළවලු මල් ඇට වර්ග විකුණන්න තියෙන විදිහ ඔයාලට අදහසක් ගන්න පෙන්වන්න. ඉතින් මේ තියෙන්නේ ඒ පැල තවානේ එළවලු සහ මල් වර්ග වල ඇට පැකට් විකුණන්න තියෙන විදිහ. වෙන රටවල් වලට විශේෂිත වූ එළවලු වර්ගයක් තියෙනවා. හැබැයි ටිකක් මිල අධිකයි. මේ තියෙන්නේ ඒවා. පොහොර වර්ග ගැන අහපු අය වෙනුවෙනුයි මේ වීඩියෝ ක්ලිප් එක ගත්තේ. මේ තියෙන්නේ එක බ්‍රෑන්ඩ් එකකින් තියෙන පොහොර වර්ග. තව බ්‍රෑන්ඩ්ස් ගොඩක් තියෙනවා. මෙතන සිට්‍රස් පැලවලට, පළතුරු පැලවලට, මල්, එළවලු, ඕකිඩ් වලට වෙන් වූ පොහොර තියෙනවා. ඉතින් Tamanට අවශ්‍ය පොහොර වර්ගය තෝරලා ගන්නයි තියෙන්නේ. මේ තියෙන්නේ සීවීඩ් සොලියුෂන් වර්ග. තමන්ට මේ දේවල් නෑ කියලා දුක් වෙන්න එපා. ඉස්සර ඉඳන්ම සාර්ථක වගාවල් ලංකාවේ සිද්ධ වෙන්නේ මේ දේවල් තිබිලම නෙමෙයිනේ. මම කලින් සඳහන් කරපු ස්ථානවලින් ඇට වර්ග, පොහොර, පැල වර්ග අරගෙන ඔයාලටත් පුළුවන් පුංචියට ගෙවත්තක් පටන් ගන්න. මුලින්ම පටන් ගන්න ලොකු උත්සාහයක්, උනන්දුවක් වගේම මහන්සියකුත් දරන්න වෙනවා. හැබැයි පැල වැවෙනවා දැක්කම, ඒවයින් පළදාව ලැබෙනවා දැක්කම ඒක මේන්ටේන් කරන්න ඕන උත්සාහය නිකම්ම ලැබෙනවා. ඔයාලට ගෙවතු වගාව ගැන දැනගන්න මොනවා හරි දේවල් තියෙනවා නම් පල්ලෙහායින් කමෙන්ට් කරන්න. දන්න දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මම ඒවලට උත්තර දෙන්නම්.
වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්නත් channel එකට subscribe කරන්න කියලා ආරාධනා කරන ගමනුත් ගිහින් එන්න ආයිබෝවන්